හැමදෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලෝ එකතු වෙලා මේ ඉන්නේ SLTechbuddy YouTube channel එක සමගින්. ඉතින් ඇත්තටම අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ KVM ජාතිය ස්විච් එකක්. මේක ඇත්තටම USB type එකේ ස්විච් එකක් කිව්වොත් නිවැරදි. ඉතින් මේකෙන් ඇත්තටම ඔයගලන්ට කරන්න පුළුවන් දේ තමයි හිතන්න ඔයගලන්ට මැෂින් දෙකක් තියෙනවා. උදාහරණයක් කිව්වොත් කාට හරි ලැප්ටොප් මැෂින් එකක් සහ ඩෙස්ක්ටොප් වර්ගයේ මැෂින් එකක් තියෙනවා. ඉතින් same keyboard එකට ඔයගලන්ට ස්විච් වෙවි වැඩ කරන්න ඕන නම් කනෙක්ට් කරලා ඉතින් මේ ස්විච් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන ස්විච් එකක් කියන්න පුළුවන්. ඉතින් මේකට ඔයගලන්ට කනෙක්ට් කරන්න තියෙන USB එක හරහා ඔයගලන්ගේ මැෂින් වල තියෙන USB port වලට. එතකොට ඔයගලන්ගේ මැෂින් දෙකකින් කනෙක්ට් කරලා ඉවර වෙලා තනි keyboard සහ mouse එකකින් ඔයගලන්ට වැඩ කරන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ගොඩක් ලේසි වෙනවා මැෂින් දෙකක එකිනෙකට ස්විච් කරලා same keyboard mouse වලින් වැඩ කරන්න. ඉතින් අපි මේක කොයි වගේද කියලා බලමු. ඉතින් ඔයගලන්ට පේනවා දැන් මේ පැකේජ් එක මේකත් ආවේ දරස් වලින්. ඉතින් අපි මේක ගලවන්නේ. ඉතින් හොඳ පැකින් එකක දාලා තියෙනවා. ඉතින් හොඳ කවර් එකත් දාලා තියෙනවා. ඉතින් මම පෙන්නන්නම් මොනවද මේකේ තියෙන්නේ කියලා. UGreen කියලා තමයි මේක තියෙන්නේ. 4 port USB 2 switch box කියලා ඔයගලන්ට දැන් පේනවා පින්තූරම් මේකේ. ඉතින් තව විස්තර වගේක් දාලා තියෙනවා. 480 bps කියලා plug and play USB 2 කියන්නේ USB 2 support කරනවා. ඒ වගේම ඔයගලන්ට drivers install කරන්න ඕනේ නැහැ. සහ තවත් විස්තර ටිකක් මෙතන ඔයගලන්ට පෙන්නුම් කරනවා. ඉතින් මේකේ දාලා තියෙනවා මේක ගැන හැඳින්වීමක් සහ මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් මොනවද කියලා. හැඳින්වීමේදී ඉතින් ඔයගලන්ට සාමාන්‍ය පරිදි කියලා තියෙන්නේ තනි කීබෝඩ් එක සහ mouse එකට. ඒ කියන්නේ USB support කරන තනි කීබෝඩ් එකක් සහ mouse එකක් ඕගලන්ට ෂෙයා කරගත්ත හැකි මැෂින් දෙකක් එක්ක. ඉතින් මම එකක් කරලා පෙන්නන්නම්. ඊට කලින් අපි unbox එකට යමු. ඉතින් මේක අපි ගලව ගමු මුලින්ම. ඉතින් මෙතනින් තමයි ඔයගලන්ට ඕපන් කරන්න තියෙන්නේ. ඉතින් ඉතාමත් කුඩා ඇඩැප්ටර් එකක්. ඉතුරු ටික කේබල්ස් වෙන්න ඕන. ඉතින් මම ඒකට තව පෙට්ටියක් තියෙනවා. ඉතින් ඒක ඇතුලේ තමයි මේගොල්ලෝ කේබල්ස් ටික දාලා දෙන්නේ. කේබල්ස් දෙකක් ඕගොල්ලන්ට හම්බ වෙනවා. ඒකත් මම එළියට ගන්නවා. මෙතන තියෙන USB 2 port දෙකට ඔයගොල්ලන්ගේ මැෂින් දෙකට සම්බන්ධ කිරීමටයි තියෙන්නේ. ඊළඟට අනෙකුත් devices ඒ කියන්නේ keyboard, mouse, printer සහ වෙනත් device එකක් තියෙනවා නම් මේ පැත්තටත් ඔයගොල්ලන්ට device 4ක් ගහ ගන්න පුළුවන්. USB එකකින් සම්බන්ධ කරලා කම්පියුටරේට මේ පැත්තට ඔයගොල්ලන්ගේ keyboard එකයි mouse එක ඒ වගේම printer සහ වෙනත් device එකක් ඕගොල්ලන්ට මේකේ සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම switch කරද්දී ඕගොල්ලන්ට මේ බටන් එක press කරපුවාම machine දෙකට switch වෙන්න පුළුවන්. කියන්නේ machine දෙකට switch වෙන්න ඕන නම් ඕගොල්ලන්ට මෙතනින් බටන් එක press කරපුවාම ඒක ඊළඟ machine එකට switch වෙනවා. ඉතින් අපි මේක දැන් සම්බන්ධ කරලා බලමු. ඉතින් කම්පියුටර් එකට ගහන්න ඕන ඉන්පුට් දෙක මේ වගේ සම්බන්ධ කරගමු. ඉතින් ඉන්පුට් දෙක මේ වගේ මැෂින් දෙකට ඔයගලන්ට ගහ ගන්න තමයි තියෙන්නේ. ඊළඟට කීබෝඩ් එකයි mouse එකයි සම්බන්ධ කරගමු. ඉතින් ඔයගලන්ට දැන් පේනවා මේක කනෙක්ට් කරලා තියෙන දෙවෙනි මැෂිම මේ පළවෙනි මැෂින් එක. ඉතින් මැෂින් දෙකක් තියෙනවා. එකක් මැෂින් එකක් සහ මේ තව මැෂින් එකක්. මේ keyboard එක සහ mouse එක. මම mouse එක ඔයගලන්ට පේන ඇති mouse එක මේ
පළවෙනි මැෂින් එක තමයි ඕගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් දැන් මම දෙවෙනි මැෂින් එකට shift වෙන්න ඕන නම් ඒ කියන්නේ අනිත් මැෂින් එකේ වැඩ කරන්න ඕන නම් මම මේ බටන් එක ක්ලික් කරපුවාම මම මේ බටන් එක ඔබපුවාම මේකෙන් ඩිස්කනෙක්ට් කරලා දෙවෙනි මැෂින් එකට යනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඒකේ මම මවුස් එක මූව් කරපුවාම මවුස් එක එහෙම යනවා. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. ඒ වගේම මම දැන් කීබෝඩ් එක පාවිච්චි කරන්නම්. ඉතින් මම දැන් Windows key එක මේකේ ඔබපුවාම ඔයගොල්ලන්ට Windows එනවා. ඉතින් ඊළඟ මැෂින් එකෙත් ඔය වගේම මම පෙන්නන්නම්. මම ආපහු මේක shift කරනවා ඊළඟ මැෂින් එකට. ඉතින් ඔන්න මම දැන් කීබෝඩ් එකේ Windows key එක ඔබපුවාම ඔයගොල්ලන්ට පේනවා Windows key එක වැඩ කරනවා. ඒ වගේම mouse එක එහෙම කරපුවාම ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. එහෙට මෙහෙට mouse එක යනවා. ඉතින් අද ඔයගොල්ලන්ට මම පෙන්නුවා USB switch එකක්. ඔයගොල්ලන්ට machine දෙකක් එක විට පාවිච්චි කරන්න පුළුවන් keyboard එකට සහ mouse එකට connect කරලා. ඉතින් ඔයගොල්ලන්ගේ අදහස් යෝජනා චෝදනා තියෙනවා නම් පල්ලෙහා තියෙන comment එකේ දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේක හොඳයි කියලා හිතනවා නම් යාළුවොත් එක්ක share කරලා like එක click කරලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඉතින් මම දාන අලුත් වීඩියෝ එකක් ඕගොල්ලන්ට notification එකක් මාර්ගෙන් ගන්න ඕන නම් ඕගොල්ලෝ notification button එක click කරන් තියාගන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.